ඉවසිය නොහැකි කුතුහලය නිසාම මුහුදු මතු පිටට පැමිණි කිදුරු කුමරිය නැව මත සිටි කඩවසම් කුමාරයෙකු දුටුවාය. ඔහු දුටු සැනින් ඇගේ සිත අද හරිම ලස්සන රාත්‍රියක්. මට දැනෙන්නේ මගේ හිතට අමුතුම නිදහසක්. නමුත් ඔහුගේ ඒ සතුට වැඩි වේලාවක් පැවතුනේ නැත. හදිසියේම මහා අනතුරක්! හටගත්තා. නැව බේරා ගන්න! අපි ගිලෙනවා! ඉක්මන් කරන්න! කුමාරයා දියේ ගිලෙනු දුටු දියකිඳුරු කුමරිය සිය ජීවිතය පවා නොතකා ඔහුව බේරා ගැනීමට නැහැ. ඉදිරිපත් වූවාය. මම ඔබට මැරෙන්න දෙන්නේ නැහැ. මාව තදින් අල්ලා ගන්න. ඇය ඔහුව ආරක්ෂිතව වෙරළට ගෙන ආවාය. ඔහු තවමත් පියවි සිහිය ලබා කරුණාකර අවදි වෙන්න. මගේ කුමාරයා. ඔබ දැන් ආරක්ෂිතයි. මිනිස්සු පැමිණෙන ශබ්දය ඇසුණු කුමරිය ඔහුව එහි තබා නැවතත් මුහුදට පලා ගියාය. කවුද ඒ මාව බේරාගත්තේ? ඒ හඳ. ඒ හඳ මට කවදාවත් අමතක වෙන්නේ නැහැ.